හයි කොහොමද මේ ගෙනල් තියෙන තව ක්‍රිප්ටෝ කරන්සි ගැන වීඩියෝ එකක්. ඉතින් මේ ප්ලේලිස්ට් එකේ ඔයාලා මුලින්ම බලාගෙන ඉන්න. ඔයාලා මේ ෆීල්ඩ් එකට අලුත් නම්. ඉතින් මේ වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මම මොකද්ද හිතන්නේ ලංකාවේ ගවර්න්මන්ට් එකෙන් දැන් ක්‍රිප්ටෝ කරන්සි වලට chance එකක් දෙන්න යනවා. wow nice. ඉතින් මේ ගැන මගේ සත දෙක තමයි මම කතා කරන්න යන්නේ. මම ඉතින් මෙමය මේ පොලිටික්ස් ගැනවත් ඒ කියන්නේ මේකේ පිටිපස්සේ තියෙන්න ඕනේ දේවල් ගැන ඒ කියන්නේ මේ කියන්නේ ගොඩක් complicated මාතෘකාවනේ මේක. ඉතින් මං ඉච්චර දෙයක් දන්නේ නැහැ. ඒනට මං මට තේරෙන විදිහට නිකන් මොකද්ද වෙන්න ඕනි කියලා නිකන් මගේ අදහස. ඔයාලගේ අදහස ඔයාලා පල්ලෙහා කියගෙන යන්න. මම හිතන්නේ දැන් මෙහෙමයි. දැන් ලංකාව වගේ පොඩි රටක් අතරම ගොඩක් අමාරු මේක ඔයගොල්ලෝ ගවර්න්මන්ට් එකට බැනලා වැඩක් නැහැ. මෙහෙමයි අපිට මේ chance දෙන්නේ අර මේවා කියලා. මොකද දුන්නත් මම දන්නවා අනිවාර්යයෙන්ම අනාගන්න තියෙන chance එක වැඩි. මොකද අපේ කට්ටිය ඉක්මනට සල්ලි හම්බ කරන්න යනවා. සහ ලංකාව වගේ පොඩි රටකට ඒ කියන්නේ අපේ ගොඩක් එක්ස්පෝර්ට්ස් එම නැහැනේ. ඉතින් අපිට අමාරුයි අපේ තව පිටට අපේ මේ තියෙන ඩොලර් ටිකත් අපේ රුපියල් ටික ඩොලර් වල තව අනික් පිටරට යනවා. ඉතින් අපේ අනිවාර්යෙන් ට්‍රේඩ් කරන්න ගිහිල්ලා එහෙම නැත්නම් මොන හරි ඔය තියෙන්නේ හොර කොයින්ස් තියෙන එක කට්ටිය ඔන්න බිල් ගේට්ස් කොයින් එකක් හදුවා කියයි මට ඕන තරම් එනවා කමෙන්ට්ස් එනවා මේල් එනවා මෙන්න මෙහෙම තියෙනවා අය මේව ගන්නද කියලා. ඉතින් මේ වගේ හොර දේවල් වලට අහු වෙනවා. ඉතින් මේ වගේ දේවල් හින්දා අනිවාර්යයෙන්ම සල්ලි එනවට වඩා සල්ලි යන එක තමයි වෙන්නේ. ඉතින් මං හිතන්නේ ගවර්න්මන්ට් එක විතර මේක අතරම ලංකාවේ ඉම්ප්ලිමන්ට් කරන්න යනවා නම් මේකේ හොඳ විදිහ ඒ කියන්නේ හොඳ කියන්නේ කරන්න පුළුවන් ප්‍රැක්ටිකල් දෙයක් අපි කතා කරන්න ඕනේ. ප්‍රැක්ටිකල් දේ තමයි මාක් හරි ආයතනයකින් රජයේ දෙයකින් අපි නමුකෝ නිකන් මොකක්ද තියෙන්නේ තම සේවා සභාව වගේ දේවල් තියෙනවා නේද. ඉතින් ඒ වගේ දෙයකින් පුළුවන් ඒ කියන්නේ මේකට එන්ටර් වෙන්න ඕනි අයට දෙන්න එක්තරා බජට් එකක්. ඒ කියන්නේ ඒකල තමන්ගේ සල්ලි වලින් තමන්ගේ රජයේ සල්ලි වලින් නෙමෙයි. දැන් හිතන්න මම යනවා කියලා මට දෙනවා හරි. මෙහෙමයි ඔයාට එහෙනම් ඩොලර් 500ක් වෙනකන් ඔන්න බැංක් එකෙන් ඔයාට ගන්න පුළුවන්. ඩොලර් 500ක ලක්ෂයන්නේ හරිද? හරි. ඩොලර් 500 දෙන්නේ. හැබැයි මේකෙන් ඔයා වැඩේ කරගන්න ඕන අපි හිතමුකෝ මාස 6කට දෙන්නේ ඩොලර් 500යි. හරිද? එච්චරයි දෙන්නේ ලිමිට් එක. ඒක අඩු වැඩි කරගන්න පුළුවන් මොකක් හරි දැනුම හරි එහෙම නැත්නම් මේ 500 5000 කරලා පෙන්නනොත් හරි 5000 කරලා පෙන්නනොත් තව 1000ක් දෙනවා. අන්න ඒ වගේ සිස්ටම් එකකට එන්න පුළුවන්. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම කන්ට්‍රෝල් එකක් තියෙන්න ඕන. නැත්නම් අපේ අය සල්ලි ටික අතේ තියෙන සල්ලි ටික පොම්ප කරලා ඔන්න හිතනකො මොකක් හරි ඒකල කොයින් එකට දැම්මට පස්සේ මොකක් හරි ගුලාබි කොයින් එකට දානවා. දැම්මට පස්සේ මේක ඔන්න 5 ගුණයක් විතර වැඩි වෙනවා. අපි හිතමු මේගොල්ලෝ ලක්ෂ 5ක් දාලා ලක්ෂ 25ක් විතර වුණා. මේගොල්ලෝ ෂක් වාව්නේ මම විකුණන ගේත් විකුණන වාහනෙත් විකුණලා මොකක් හරි තියෙනවනේ ඒකත් විකුණලා තියෙන ඉඩමත් විකුණලා තියෙන වයිෆ් කෙර අතරන් ටිකත් විකුණලා අම්මගේ මොන හරි තියෙන අතරන් ටිකත් විකුණලා දානවා සල්ලි කොක්කොම කොම්බ ගන්න. ලක්ෂ 50ක් දැම්මතර කෝටි දෙකමාරක් කියන්නේ. එහෙම නේද මොකද වෙන්නේ මාකට් එක ඔන්න ක්‍රෑෂ් වෙනවා. ඒක හින්දා මේ මාකට් හේතුවක් වෙනවා මාකට් එක ක්‍රෑෂ් වෙනවා. එහෙම නැත්නම් ඒ ටෝකන් එක මොකක් හරි කොයින් එක මොකක් හරි ප්‍රොජෙක්ට් එක ෆේල් වෙනවා. එතකොට මොකද වෙන්නේ? තියෙන සල්ලි ඔක්කොම එක පිටරටට පොම්ප කරලා ඉවරයි. මේක හින්දා අනිවාර්යයෙන්ම මේක ගවර්න්මන්ට් එක මෙහෙම සපෝට් එකක් එනවා නම් අනිවාර්යයෙන්ම මේක මොකක් හරි කන්ට්‍රෝල් එකක් තියෙන්න බෑ. හරිද? ඉතින් අර නිකන් ක්‍රෙඩිට් කාඩ් වලට ඩෙබිට් කාඩ් වලට ආපු ලිමිට් එක වගේ ඒ ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ් ලිමිට් එකට කෑ ගහන හරිම මෝඩ වැඩක් මම දකින්න. මොකද ඒ කියන්නේ දැන් මේ කෑ ගහන ගොඩක් කට්ටිය මේ මොනවත් කරලත් නැහැ. හරිද? ඒ කියන්නේ ගවර්න්මන්ට් එකෙන් කිව්වේ මම ගවර්න්මන්ට් එකට දෙනවා එහෙම නෙමෙයි. හරිද? ඉතින් කියන්නේ ගවර්න්මන්ට් එකේ මෙහෙමයි ඔයාලා බිස්නස් කරනවා නම් බිස්නස් account එකක් හදාගන්න. හරි ලේසි බිස්නස් account එකක් හදාගන්න. අර ගිහිල්ලා ප්‍රාදේශීය සභාවේ නිකන් රෙජිස්ටර් කරන්න තියෙන රුපියල් 1000 උපරිම රුපියල් 2000ක් ගයි. එතකොට ඔයාලට BR එකක් කරනවා. BR එක කියන්නේ ඔයාලට ලංකාවේ වුණත් හිතන්නකො නිකන් pay here හරි direct pay හරි මොකක් හරි online payment system එකක් ගන්න යනවා කියලා. ඒත් ඔයාලට BR එකක් ඕනේ. BR එකේ අංකය ඕනේ. ඒ කියන්නේ බිස්නස් එකක් විදිහට කරනවා නම් රුපියල් 2000ක් විතර කරලා රජයේ ඔක රෙජිස්ටර් කරගත්තම මුකුත් වෙන්නේ නැහැ. හරිද? දැන් ඉතින් එහෙම කරාට පස්සේ ඒ කාඩ් වල එහෙම බ්ලොක් එකක් නැහැ. ඉතින් අර අපේ අය ඔයගේ නීති ගැන හිතන්න අදාළ නැහැ. ඒක කොහොම හරි කමන්නේ ගුලාබියක් කරලා හරි මේකයි නිකන් ඒ කියන්නේ අර හරි විදිහට කරනවා කියන එක ගැන කිසිම ඕනිකමක් නැහැ. සහ ඒක පිළිගන්න කැමති නැහැ. හරිද? එහෙම දෙයක් කරන්න ඕගොල්ලෝ හරි ලේසියෙන් හැමදේම මොකක් හරි ගුලාබි විදිහකින් කරගන්න ඕනි කියලා තමයි අදහස තියෙන්නේ. ඉතින් සහ දැන් මේ ඔයගොල්ලෝ බලයි දැන් මේ ගවර්න්මන්ට් එක සපෝට් කරන කියලා මෙහෙමයි ලංකාවේ රුපියල් ලංකාවේ නීතිය හැටියට කන්වර්ට් කරන්න බෑ අපිට වෙන කරන්සි එකකට. දැන් ඉතින් ඒකට එක විදි භාවිත කරනවා. මම පෞද්ගලිකව කරන්නේ මට එන ස්පොන්සර්ෂිප් කරන්නේ මං සල්ලි ඉල්ලන්නේ මට USDT වලින් ගෙවන්න කියලා Binance වලින් ගෙවන්න කියලා. කවුරු රටේ ඉන්න කවුරු නැහැ දැන් මොන හරි එවන්නම් කිව්වම කියන්නේ පුළුවන් අපිට බය මම ලැජ්ජාවුත් නැහැ. හරිද? මම මර පුළුවන් නම් Binance USDT වලින් දානවාද කියලා. හරිද? ඉතින් ඒ වගේ තමයි ඔයාලට මොකක් හරි ඒවා කරන්න
පුළුවන් ලංකා නීති හැටියට ඔයාලට ඔයාලගේ රුපියල් ගිහිල්ලා නිකන් කරන්න බෑ. ඉතින් ඔයාලට මොන හරි e-money system එකක් ඔයාලා හදාගෙන 5 එක මම කියන්නේ මේක ෆුල්ම ලීගල් විදිහට කරන්න. මම කියන්නේ ලීගල් විදිහට කරන්න. හරිද? මම හරි 5 එක හරි මොන හරි එන සල්ලි වලින් ස්ක්‍රිල් හරි මොන හරි USD ඩොලර් ටික ඔයාලට පුළුවන් මේකට මේව කරගන්න. හරි. අර වගේ මං කිව්වේ අපි කතා කරලා හිටි මාතෘකාවට අපිට පුළුවන් ඒ වගේ සිස්ටම් එකක් හදාන්න හරි මෙහෙමයි දෙන්නේ කියලා. සහ ඒ දෙන්නෙත් මොකක් හරි කෝස් එකක් තියෙනවා ගවර්න්මන්ට් එකෙන් කරන්න. එහෙම නැත්නම් ගවර්න්මන්ට් එක මේක කවුරු හරි ගොඩක් වෙලාවට මේක මං හිතනවා තමන්ගේ කැමැත්තෙන්ම මේව උගන්වන්න වෙනම කට්ටියක් අපිට හොයාගන්න පුළුවන් වෙයි කියලා. මේ ෆීල්ඩ් එක උඩට ගිහින් ඉන්න කට්ටිය අනිවාර්යයෙන්ම ඕකේ වෙයි මේක උගන්වන්න. හරිද? සල්ලි ගන්නෙත් නැතුව. ඉතින් එතකොට ඒගොල්ලන්ට පුළුවන් මෙහෙම කට්ටිය පාවිච්චි කරලා එහෙම නැත්නම් ගවර්න්මන්ට් එකෙන් පේ කරලා කරකට කට්ටිය අරගෙන හරි මෙහෙමයි කෝස් එකක් තියෙනවා. හරිද? මේ පැය කීයක් කර තියෙනවා. පැය අපි හිතමු 50ක් කියලා. මේ පැය 50 Zoom ක්ලාස් එකකින් හරි නැත්නම් මේ කොවිඩ් කේස් වුණාට පස්සේ මොන්ට මුණ හම් වෙන මොකක් හරි ක්ලාස් එකකින් හරි කරලා ඉවරලා හරි. මේ පැය 50 මෙහෙම ඉන්න ඕනේ. ඊට පස්සේ එක්සෑම් එකක් තියෙනවා. ප්‍රශ්න අහනවා. ඒ ටික කරලා එහෙම නැත්නම් මොකක් හරි අපි හිතමුකෝ ට්‍රේඩ් කරන්න ඉන්න කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලන්ට වෙනම දෙනවා නිකන් ඩෙමෝ ප්ලැට්ෆෝම් එක මේක කරලා පෙන්නන්න කියලා. එහෙම කරලා මේක පුළුවන් නම් මේ ගැන හොඳ අදහස තියෙන අයට විතරක් මේක දෙන්න. එතකොට මම හිතනවා 90%ක්ම වගේ මේ සිස්ටම් එක සාර්ථක වෙයි කියලා. ඒ කියන්නේ ලිමිට් එකක් ඇතුව ඒගොල්ලන්ට මොකක් හරි අපි ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න ඕනේ. මොකක් හරි තැනක ගිහිල්ලා ගවර්න්මන්ට් එක තැනක හරි. මෙහෙම මම ට්‍රේඩර් කෙනෙක්. මෙහෙම මම පටන් ගන්න මට අපි තුමු ඩොලර් 200යි කියලා. හරි 200ක් දෙනවා. ඕකේ. ෆුල්ම ලීගල් නේ හරිද? ගිහිල්ලා එතකොට අපේ සල්ලි දාලා ඩොලර් 200යි අපි ඒක මොකක් කරලා මෙහෙම කරලා ඉන්වෙස්ට් කරලා මෙහෙම කරලා පෙන්නනවා. ඒක අපිට නිකන් ඒ කියන්නේ ඒක තරම් මදි. අර වගේ කෝස් එකක් කරලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මොකක් හරි තමන්ගේ දැනුම තියෙනවා කියලා පෙන්නන්න ඕනේ. එහෙම නැත්නම් මොකක් හරි එක්සෑම් පේපර් එකක් තියෙනවා ලියන්න. ඒගොල්ලෝ ගහන ප්‍රශ්න ටිකට. එහෙම නැත්නම් කෝස් එක කරලා ඒ වගේ එක්සෑම් පේපර් එක ගන්න ඔන්ලයින් මොකක් හරි ඒක සිස්ටම් එක ගවර්න්මන්ට් එක හදන්න ඕනේ. ඉතින් මෙහෙම කරලා දැන් මම හිතනවා මම ඒක මේ මගේ සත දෙක මේක ගැන මගේ අදහස ගවර්න්මන්ට් එකට ගොඩක් ප්‍රශ්න අඩුවෙන් අපේ අය මේකට යොමු කරන්නත් පුළුවන්. ඉතින් ක්‍රිප්ටෝකරන්සි කියන්නේ ලෝකයේ දැන් කියන්නේ දැන් ඊළඟ දේ ඊළඟ අයිටම් එක ඊළඟ රෙවොලූෂන් එක තමයි ක්‍රිප්ටෝකරන්සි කියන්නේ. මොකද දැන් මේ ක්‍රිප්ටෝ කියන්නේ එහෙම නැත්නම් බ්ලොක්චේන් එක කියන්නේ සල්ලි වල මතම තියෙන දෙයක් විතරක් නෙමෙයි. ඒ කියන්නේ මේක එතනින් එහාට ගිය ලොකු දේවල් ටිකක් තියෙනවා. ඒ කියන්නේ වෝට් කන් සිස්ටම් එකේ ඉඳන් අපේ බඩු අපි හිතමු කොහේ හරි ඉඳන් ඕඩර් කරා කියලා. ඒක ලංකාවට ඒක අපි කොහට හරි රටකට හරි තැනකට හරි එන විදිහ බලන තැන ඉඳන් ඊට පස්සේ ගවර්න්මන්ට් ටැක්ස් සිස්ටම් එකේ හැමදේම මේ බ්ලොක්චේන් එක හරහා තමයි ඉස්සරහට යන්නේ. ඉතින් මේක ගැන ඔබට විස්තර බලන්න පුළුවන්. ඉතින් මේවා එන්ඩෝස් කරලා තියෙන රෂියන් ගවර්න්මන්ට් පුටින් එහෙම නැත්නම් ඉලොන් මස්ක් ඒ වගේ අය ඉතින් ඒ කියන්නේ මම කියන්නේ නිකන් ඒ කියන්නේ දැන් මෙහෙම ගන්නකො NFT ගන්නකො දැන් NFT මගේ NFT තියෙනවා ඔයාලා ගිහලා බලන්න සිලොන් කොට්ස් කියලා .com එකේ. ඉතින් NFT කියන්නේ ඊළඟ මොනාලිසා චිත්‍ර වගේ දේවල් එන්නේ මේ වගේ ඩිජිටල් ආර්ට් වලින්. ඉතින් මේකෙන්ද ලොකු කතන්දරයක් තියෙනවා. ඉතින් පුළුවන්තර ඉක්මනට ගවර්න්මන්ට් එකකින් මේකට සපෝට් එක දෙන එක මම හිතනවා හොඳ දෙයක් වෙයි කියලා. හැබැයි මේ වගේ අනිවාර්යයෙන්ම ලිමිට් එකක් අතුව මේ වගේ කන්ට්‍රෝල් එකක් අතුව තමයි කරන්න ඕනේ. සහ මයිනින් වලට පිටට ඉන්න මයිනර්ස් අර ලංකාවේ ආවිලා ඉලෙක්ට්‍රිසිටි අඩුවෙන් කරන්න දීලා ඒගොල්ලන්ගේ ටැක්ස් එකක් ගත්තා නම් ආරම ඉන්කම් එකක් ගන්න පුළුවන්. හරිද? ඒකයිල වෙනම ෆීල්ඩ් එකක් අපි කෙනෙක් දවසක් කතා කරමු. ඉතින් ඔයාලගේ අදහස් මොනවද කියලා පල්ලෙහා කියාගෙන යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. ඔක තමයි මගේ රජය මේක කොහොමද ඉම්ප්ලිමන්ට් කරන්න ඕනේ කියන එක ගැන සත දෙක. ඊළඟ වීඩියෝ එක හම්බෙමු. බයි.